foods recipes skin treatment වලට අදාළ වීඩියෝස් මම ඕගොල්ලොත් එක්ක ෂෙයා කරගත්තා. නමුත් අද මම ටිකක් වෙනස් විදි වීඩියෝ එකක් අරගෙන ආවේ kids activities වලට සම්බන්ධ වීඩියෝ එකක්. ඇත්තටම මම මේ දේ plan කරලා කරන්න හිතුවත් නෙමෙයි. නමුත් මම මේ activity එක කරනකොට බබාත් එක්ක මට හිතුණා ඕගොල්ලන්ටත් මොනවා හරි වැදගත්කමක් අනිවාර්යෙන් ලැබෙයි කියලා. ඒ නිසා ඔයාලටත් idea එකක් ගන්න ඕන නිසා මම ඔයගොල්ලොත් එක්ක මේ වීඩියෝ එක share කරගන්නවා. ඉතින් මම මේ වගේ ලස්සන ෆයිල් එකක් අරගත්තා. බබාලා ආස කරන විදිහේ pictures තියෙන ෆයිල් එකක් අපි temporary තියාගන්නවා මේ book එක හදන්න. finally තමයි අපි cover page එක හදන්නේ. නමුත් බබා daily කරන activities මේ ෆයිල් එකේ attach කරගන්න පුළුවන්, maintain කරගෙන යන්න පුළුවන් temporary. ඉතින් ඇත්තටම මේ kids activity book එක හදනකොට මම මුලින්ම බබා කලර් කරපු පික්චර්ස් ටිකක් මුලින්ම අරගත්තා. දැන් ඩ්‍රෝවිං බුක් එකක කලර් කරලා නම් ප්‍රශ්නයක් නැහැ. නමුත් මම බබාට පේපර්ස් වල කලර් කරන්න දුන්නා. ඩ්‍රෝවින්ග්ස් කරන්න. ඉතින් එතකොට එයා ඒ කරපු පේපර්ස් ටිකක් කලර් කරපු පික්චර්ස් තියෙන පේපර්ස් ටිකක් මම මුලින්ම ඇඩ් කරගන්නවා මේ බුක් එකට. දැන් ඇත්තටම මෙතනදී ගොඩක් ලස්සන මෙමරි එකක් වෙන්නත් පුළුවන්. පොඩි කාලේ කරපු බබා කරපු වැඩ අපිට පස්සේ බලනකොට හරි ලස්සන මෙමරි එකක් වෙන්නත් පුළුවන් මේ දේ. දැන් මේ තියෙන්නේ මගේ බබා මුලින්ම ඇම්ද එයාගේ ෆස්ට් ඩ්‍රෝවින් එක ස්පයිඩර් කෙනෙක්ව ඇම්දේ. ඉතින් මේ දේ මේවා කවදා හරි බබාට උනත් බලනකොට හරි ලස්සන මෙමරි එකක් අපිටත් හරිම වැදගත්. ඉතින් ඒ නිසා හැබැයි නමුත් මම මේකේ මගේ ටාගට් එක මෙමරි එකකට මේ කලෙක්ෂන් බුක් එක හදන එකක් නෙමෙයි. මගේ ටාගට් එක තමයි මේ kids activity book එක හදන එකකින් අපි ස්ටඩි කරන්න ඕනේ. අපි පේරන්ට්ස්ලා විදිහට ස්ටඩි කරනකොට අපිට පුළුවන් බබාට එක්ස්ට්‍රා නොලෙජ් එකක් දෙන්න. එක්ස්ට්‍රා නොලෙජ් එකක් කියලා කිව්වහම මෙතනදී මම බබාත් එක්ක කරපු වෙනස් විදිහේ ඇක්ටිවිටීස් උත් තියෙනවා. ක්‍රෂ් පේපර්ස් පේස්ට් කරලා හදපු ෆ්ලවර් බාස්කට් එකක් තියෙනවා. ඊළඟට ෆෘට් එකක් ක්‍රෂ් පේපර්ස් වලින් පේස්ට් කරලා තියෙනවා. ඊළඟට ලස්සන බටර්ෆ්ලයි කෙනෙක් හදලා දුන්නා. ඉතින් මෙන්න මේ වගේ දැන් මේ තියෙන්නේ මම ස්ටඩි කළා. මම එක ක්‍රියේටිව් දේවල් කරා. මේ දේවල් කරනකොට එයා හරියට මේ දේවල් බලන්න ආසයි. ඊට පස්සේ දැන් මම කලර් කරන්න ගත්තොත් අපි මුලින්ම කලර් කරනවා දැක්කොත් එයාත් ඇවිල්ලා කලර් කරනවා. අන්න ඒ දේ තමයි මම මෙතනදී ටාගට් කරන්නේ. මොකද සමහර වෙලාවට සමහර මට ඇහිලා තියෙනවා අම්මලා කියනවා බබාලා ස්කූල් එකේදී වැඩ කරනවා නමුත් ගෙදරදී වැඩ කරන්න කැමති නෑ. ඒ මොකද එයාලට ගෙදර එන්වයරන්මන්ට් එක ටිකක් බෝරින් වෙන්න පුළුවන්. අපි ටිකක් ෆෝස් කරන ගතියක් එයාට දැනෙන්න පුළුවන්. ඉතින් එහෙම දේවල් නොකර එයාගේ නිදහස සීමා නොකර අපිත් එයාට ආස වෙන විදිහට අපි එයාගේ ස්ටඩීස් වලට සපෝට් කරන්න ඕනේ. ඒ සපෝට් කරනකොට අපිට පුළුවන් අපිත් ස්ටඩි කරන්න. දැන් මම නර්සරි ස්ටේජ් එකට අදාළ දේවල් මම මුලින් කරන්නේ බබාගේ ස්ටේජ් එකේ ඉඳලා. නමුත් දැන් අපි හිතමු ඊට වඩා ඇඩ්වාන්ස් ග්‍රේඩ් එකක ඉන්න බබෙක්ට නම් ග්‍රේඩ් 2 හරි ග්‍රේඩ් 4 ඔය වගේ ඉන්න බබෙක්ට නම් එයාගේ සිලබස් එකට අදාළව අපි හිතමු essay writing කියලා. essays ලියනකොට එයාට අදාළ ගොඩක් ටොපික්ස් අපිට බුක් ෂොප් එකකට ගියොත් ඊට අදාළ ගොඩක් බුක්ස් අරගෙන ඒකට අදාළ ටොපික්ස් අපිට වෙනමම essay writing book එකක් හදලා මේක බලන්න කියලා යාට දුන්නොත් හරි ආසාවෙන් එයා මේ දේවල් බලනවා. එහෙම නැත්නම් ඒ අදාළ හෝම් වර්ක්ස්ම කරන්න ඕනේ කියලා ඔය විදිහට අපි ෆෝස් කරොත් එයාට හෝම්වර්ක් කරනවා ඒකත් හරි බෝරින් වෙනවා කරනකොට. ඉතින් මේ වගේ අපි එක්ස්ට්‍රා දේවල් කරනකොට එයා හරි ආසාවෙන් ස්ටඩීස් වලට නැඹුරු වෙනවා. ඇත්තටම ස්ටඩීස් වලට පොඩි කාලේ ඉඳන්ම දරුවෙක්ව නැඹුරු කරන්න ඕනේ යාගේ නිදහසට බාධා නොවන විදිහට. මම ආයිමත් කියන්නේ දැන් මේ මම කලර් කරා මුලින්ම ලස්සන්ට සර්කල්ස් ටිකක් අරගෙන ඔක්කොම කලර්ස් ටික මම කලර් කරනවා දැකලා එයා ඇවිල්ලා ඇත්තටම හරි ආසාවෙන් කලර් කරා. ඊළඟට මම වෙනමම කලර් සෙපරේට් එයාට ඉන්ට්‍රොඩියුස් කරන්න
ග්‍රීන් කලර් එක ගත්තා. මේ ග්‍රීන් කලර් එකට අදාළ ඔබ්ජෙක්ට්ස් එන මම අලවලා දුන්නා. ඉතින් ස්කූල් එකේ කලර් සෙලිබ්‍රේෂන් ඩේස් කරනවා. ඒ විදිහටම වෙනස් විදිහට මම කලර් සෙපරේට්ලි අරගෙන එයාට වෙනමම දැන් ඉස්සෙල්ලාම ග්‍රීන් කලර් එක ගත්තා. ඊට පස්සේ ග්‍රීන් කලර් එකට අදාළ වෙනම ඔබ්ජෙක්ට්ස් අරගෙන පෙන්නලා ওই විදිහට කරා. ඉතින් ඊළඟට මම සෙපරේට්ලි අනිත් කලර්ස් ටිකක් කරනවා. දැන් ඊළඟට මම ආයිමත් කරා pet animalsලා. pet animalsලා වෙනම ඉන්ට්‍රොඩියුස් කරන්න. මේ ඔක්කොම මම ඇඳලා කලර් කරේ. ඉතින් මේ දේ දකින්නකොට එයා හරි ආසයිත් වුණා. ඇත්තටම මේ දේවල් අඳින්නත් හරි ලේසි. Like a pair of puppies. Did it ever occur to you my heart's not at all? Please go easy on me, babe. Send message after message, forward my call. Next day you hit me back like nothing happened at all. What about all the things you used to say to me? This ain't the way it's supposed to be. And you know I wouldn't do that to you. ඉතින් මෙන්න මේ වගේ pet drawings ඔයගොල්ලන්ට Google search කරලා මේ ඒකින් බලලා මේ විදිහට ලස්සනට අඳින්න පුළුවන්. ඉතින් මේ වගේ ලස්සනට ඇඳලා කලර් කරනකොට අපිටත් අපේ ළමා කාලෙට ගියා වගේ හැඟීමක් ඇති වෙනවා. ඒ වගේම අපි මේ දේවල් කරනකොට ඇත්තටම අපේ බබාලා හරිම ආසයි අපිත් එක්ක ඉඳගෙන වැඩ කරන්න. එයාලටත් ආස හිතෙනවා. මේ දේ මම නැවත නැවත කියන්නේ ඕගොල්ලෝ try කරලා බලන්න. ඒගොල්ලොන්ට homeworks තියෙනවා නම් මේක කරන්න කියලා කියනවට වඩා අපිත් ඒගොල්ලොන්ගේ ඒ අදාළ syllabus එකට අදාළ මොනවා හරි දෙයක් අපි ස්ටඩි කරනවා නම් එයත් එක්ක ඒගොල්ලෝ හරි ආසාවෙන් ඒකට එකතු වෙනවා කරන්න. ඉතින් මෙන්න මේ දේ තමයි මම ටාගට් කරන්නේ මේ මගේ kids activity book එක හදලා. දැන් මම බබාට කලර්ස් වෙනමම අරගෙන මුලින්ම එක කලර් එකක් ඉන්ට්‍රොඩියුස් කරා. ඊළඟට pet animalsලා ටිකක් ගත්තා. ඉතින් අපිට දැන් animalsලා ලොකු දැන් මම කිව්ව ඔයගොල්ලන්ට එක්ස්ට්‍රා නොලෙජ් එකක් දෙනවා කියන්නේ ස්කූල් එකේ කරන විදිහටම නැතුව යාට වෙනස් විදිහට දේවල් අපිට කරන්න පුළුවන්. දැන් මම pet animalsලා වෙනම ගත්තා. ඊළඟට wild animalsලා, sea animalsලා එක විදිහට රූප කපලා අපිට ඇඳලා ලස්සනට මේ විදිහට යාට දෙන්න පුළුවන්. ඉතින් ඒ දේවල් අපි දෙයක් අඳිනකොට උනත් බබාට උනත් ඒ ඇඳීමේ ඒ හැකියාව එන්න අනිවාර්යෙන්ම ඉඩ තියෙනවා. මොකද එයා බලාගෙන ඉන්නවා අපි අඳිනවා නේද? වෙනමම නිකන් ඇඳපලා print outs අරගෙන දේවල් දෙනවට වඩා අපි ක්‍රියේටිව් විදිහට මේ දේවල් කරනකොට එයාලටත් ඒ ස්කිල් එක එනවා. ඉතින් ඒ නිසා ඕගොල්ලොත් මේ දේවල් කරලා බලන්න. මම අද පොඩි කොටසකින් ස්ටාර්ට් කරේ. මොකද ගොඩාක් එයාගේ ඔළුවට ලොකු වැඩිනේ. ගොඩක් දේවල් එක දිගට දෙන්න හොඳ නැහැ. නිසා මම ඇනිමල්ස් කරා. ඊළඟට කලර්ස් එක කලර් එකක් ඉන්ට්‍රොඩියුස් කළා. ඔය විදිහට පොඩි දෙයකින් ස්ටාර්ට් කළේ. දැන් මම pet animals අඳිනකොට බබාටත් ඕනේ වුණා අඳින්න කලර් කරන්න. එයාට තාම අඳින්න බැරි නිසා මම rabbit කෙනෙක්ව ඇඳලා දුන්නා ලස්සනට කලර් කරන්න. ඉතින් multi colors වලින් තමයි එයා කලර් කරේ. මෙතනදී මම force කරේත් නැහැ මේ කලර් එකකින් කලර් කරන්න ඉතිට කියලා. එයාට නිදහසේ කලර් කරන්න අඳින්න අපි ඉඩ දෙන්න ඕනේ. ඉතින් මෙතන දැන් මම මගේ වීඩියෝස් මේ ස්ටෙප් 1 මීට අදාළ තව කරන ඇක්ටිවිටීස් මේ බුක් එකත් එක්ක කරන ඇක්ටිවිටීස් අරගෙන එනවා. ඔයගොල්ලෝ මාත් එක්ක දිගටම එකතු වෙලා ඉන්න මගේ වීඩියෝස් එක්ක. ඉතින් මම අද පොඩි කොටසකින් ස්ටාර්ට් කළේ. ඉතින් මම ගිහින් එන්නම්. ඔයගොල්ලොත් තවත් ලස්සන වීඩියෝ එකක් අරගෙන එන්නම්. Thanks for watching. සුබ දවසක්. You know just what you do to me. Play my emotions like a pair of puppet strings. Did it ever occur to you my heart's more than a toy? Please go easy on me, babe. Send message after message, forward my calls. Next day you hit me back like nothing happened at all. What about all the things you used to say to me?
This ain't the way it's supposed to be. And you know I wouldn't do that to you. You know I wouldn't treat you that way. No, I've been running, can't catch up. Oh love, what I won't do. Oh, you got me chasing waterfalls. Oh, you got me chasing waterfalls. All of the times I've been there, times I came through, I'd meet you anywhere if it brought me closer to you. Distance is killing me, you make it so hard. Won't you let me love you, babe? Used to be optimistic, these days I just don't know. Picket fence in the valley, I hope this